තප්පර කිහිපයකින් මෙහෙම වර්ග කරන්න පුළුවන්ද බලන්න. මෙන්න බලන්න පුතේ. මං ඔයාලට කියනවා 52 වර්ග කරන්න කියලා. 52 වර්ගය කියන්නේ 52 52 ගුණ කරනවා කියන එක. එහෙනම් මං මෙහෙම ලියන්නම්කෝ 52 ගුණ කිරීම 52. දැන් පුතේ මෙතනදී මෙන්න මෙහෙම දෙයක් කරන්න ඕන. 50 භාගය හොයන්න. 50 භාගය 50 දෙකට බෙදන්න 25යි. 25ට මෙන්න මේ 50ට වැඩියෙන් තියෙන ගාන දෙක එකතු කරනවා. එතකොට 27යි. තේරුණාද කියප එක? 50 භාගය ගත්තා 25යි, 50ට වැඩිය දෙකක් වැඩි නිසා ඒ දෙක 25ට එකතු කරා. දැන් කරන්නේ දෙකේ වර්ගය හොයනවා. දෙවරක් දෙක හතරයි, බිංදුවයි හතරයි කියලා උත්තරේ තියෙනවා. තව එකක් යමු. 54 වර්ගය ගත්තොත් බලන්න දරුවනේ 50ට වැඩිය හතරක් වැඩි 52කට බෙදා ගන්න 25යි. එහෙනම් 50ට වඩා වැඩි ගාන මං 54 ගුණ කිරීම 54 කියලා ලියන්නම්කො මෙතන. මෙන්න බලන්න 50ට වැඩිය හතරක් වැඩි 52කට බෙදාගත්තා 25යි, 25ට හතරක් එකතු කරා. 25යි හතරයි 29යි. හතරේ වර්ගය 16යි. 2916යි. 55 වර්ගය. ඒ කියන්නේ 55 ගුණ කරන්න ඕන 55න්. 55 ගුණ කරන්න ඕන 55න්. එහෙනම් දරුවනේ 50ට වැඩි පහක් වැඩි. 52කට බෙදන්න 25යි. 25ට පහක් එකතු කරන්න 30යි. පහේ වර්ගය 25යි. අගින් ලියන්න 25යි කියලා. තව එකක් බලමු. 57 වර්ගය බලමු. 57 කියන්නේ 50ට වැඩිය හතක් වැඩි. එහෙනම් මං දරුවනේ 57 ගුණ කිරීම 57යි කියලා ලියනවා. 50ට වැඩිය හතක් වැඩි 52කට බෙදනවා 25යි. 25යි 7යි 32යි. හතේ වර්ගය 49යි කියලා ඇගින් ලියනවා. ඔන්න 57 57න් ගුණ කරොත් 3249යි කියලා එනවා. ඉතින් මේ වගේ කෙටි ක්‍රම ඔබට තවදුරටත් අවශ්‍ය නම් අපේ channel එකත් එක්කලා රැඳිලා ඉන්න අමතක කරන්න එපා.